Hi, my friends. Welcome back to Learn with Yuki YouTube channel. Today, I am going to teach you a very important lesson. Okay? අද ඉතින් අපි කතා කරන්න යනවා magic tool එකක් වගේ English ලේසියෙන් කතා කරන්න. ඔයා ඉගෙන ගන්න ඕනේ sentences pattern පහක් ගැන. Okay? අපි කියනවා මේ බබා නම් චුට්ටක්වත් බර නැහැ. පිහාටුවක් වගේ. ඒ වගේම අපි තව වෙලාවකදී කියනවා එයා හරි තද මිනිස්සෙක්. මෙන්න මේ වගේ මිනිස්සෙක් ගැන විස්තර කරන්න පුළුවන් ඉංග්‍රීසි වල තියෙන නිත්‍ය උපමා පහක් ගැන අද අපි කතා කරනවා. ඕකේ? වැඩි කතා නැතුව let's go to video. අපිට කියන්න ඕනේ වුණොත් එයා හරි සැහැල්ලුයි. එහෙම නැත්තම් පිහාටුවක් වගේ සැහැල්ලුයි. කොහොමද කියන්නේ? As light as a feather. feather කියනවා පිහාටුව. As light as a feather. දැන් මේ වාක්‍ය ඛණ්ඩය තුල වචනෙන් වචන තේරුම ගත්තත් අපට පිහාටුවක් වගේ සැහැල්ලුයි කියන එක ගන්න පුළුවන්. නමුත් බොහෝ විට මෙවැනි අවස්ථාවල මේවා සාමාන්‍ය idioms නේ. idioms වල ඉංග්‍රීසි භාෂාවේ තියෙනවා idioms රාශියක්. අපි කතා කරලා තියෙනවා idioms 100කට වඩා channel එකේ. දැන් මේ idioms වල වචනෙන් වචන තේරුම අරගත්තත් අපට ඒකේ නිත්‍ය තේරුමක් ගන්න බෑ. නමුත් මෙතනදී අපට ඒ තේරුම හිතා ගන්න පුළුවන් as light as a feather. එයා පිහාටුවක් වගේ සැහැල්ලුයි. එහෙම නැත්නම් පිහාටුවක් වගේ සැහැල්ලුයි. අපි හිතමු මෙහෙම වාක්‍යයක්. අපිට ඉන්නවා ජිම් යන යාළුවෙක්. එයා ගොඩක් බර අඩු කරගෙන. අපි කොහොමද එයා ගැන කියන්නේ? අපි හිතමු මෙහෙම. එයා ගොඩක් බර අඩු කරගෙන. එයා පිහාටුවක් වගේ සැහැල්ලුයි. ඒක කියන්නේ කොහොමද? දැන් මේ as light as a feather කියන වාක්‍ය ඛණ්ඩය යොදාගෙන අපි මෙහෙම කියමු. She has lost so much weight. ඒ ගොඩක් බර අඩු කරගෙන. She has lost so much weight. She is as light as a feather. She is කියලා කෙටි කරේ she is කියන එක. She is as light as a feather. ඈ පිහාටුවක් වගේ සැහැල්ලු වෙලා. අපි කියන්නේ ඒක ගොඩක් බර නෑ. කොහොමද කියන්නේ? It's not heavy. It's not heavy. It is as light as feather. ඒක පිහාටුවක් වගේ සැහැල්ලුයි. එහෙම කියන්න පුළුවන් නේද? Okay. Let's go next area. අපිට කියන්න ඕනේ වුණොත් ටිකක් තද දෙයක්. ඒක ගොඩාක් තදයි කියලා ඉංග්‍රීසි වල නිත්‍ය උපමාවක් තියෙනවා. As hard as nails. As hard as nails. මේක කියන්නේ physically ගොඩාක් තද කෙනෙක් ගැන නෙමෙයි. ටිකක් නිකන් strongly කෙනෙක් විස්තර කරන්න නෙමෙයි. මේක කියන්නේ මානසික වශයෙන් ශක්තිමත් කෙනෙක්ව විස්තර කරන්න. අපි කියනවා මානසික වශයෙන් ගොඩාක් ශක්තිමත්. As hard as nails. අපි මේක වාක්‍යයක් එක කතා කරමු. දැන් අපි කියනවා එයා කවදාවත් ඔය දුක හිතෙන චිත්‍රපටි බලද්දී අඬන්නේ නැහැ. ඇයි තා ශක්තිමත්. දැන් ඒ කියන්නේ සංවේදී චිත්‍රපටි වලදී බලද්දී එයා අඬන්නේ නැහැ. එයා ගොඩාක් මානසික වශයෙන් ශක්තිමත් කෙනෙක් කියලා කියන්න ඕනේ වුණොත් අපි කොහොමද කියන්නේ? එයා කවදාවත් අඬන්නේ නැහැ. She never cries. සරල වර්තමාන කාලයෙන් she never cries when she watches sad films. She never cries when she watches sad films. She's as hard as nails. එයා ගොඩාක් ශක්තිමත් කෙනෙක්. දැන් මෙතන කියන්නේ මම ආයෙත් කියනවා ශාරීරික වශයෙන් ශක්තිමත් බවක් නෙමෙයි. මේ නිත්‍ය උපමාව ඉංග්‍රීසි වල අපි යොදාගන්නේ මානසික වශයෙන් ශක්තිමත් දෙයක්, ශක්තිමත් කෙනෙක් ගැන විස්තර කරන්න. දැන් අද ගෙන ආපු idioms පහම සාමාන්‍යයෙන් පුජ්‍යලය විස්තර කරන්න ඉංග්‍රීසි වල කතා කරන නිත්‍ය උපමා මම අරන් ආවේ. එතකොට she never cries when she watches sad films.
She's කියලා කෙටි කරේ she is කියන එක. As hard as nails. නියපොතු වගේ. දැන් නියපොතු වගේනේ ඔය. nails කියන්නේ නියපොතු වගේ ශක්තිමත්. next one. අපි කියනවා නිකන් ගොඩාක් සෞඛ්‍ය සම්පන්න කෙනෙක් නම් ගොඩාක් සෞඛ්‍ය වශයෙන් ශක්තිමත් කෙනෙක් නම් ඊටමත් දැඩි කෙනෙක් නම් අපි කියනවා as tough as old boots. as tough as old boots. ඊටමත් දැඩි කෙනෙක්. විස්තර කරන්න. දැන් මේ පහම මේ අදගෙන ආපු වාක්‍ය ඛණ්ඩ පහම මිනිස්සු විස්තර කරන දේවල්. දැන් පණ නැති දේවල් විස්තර කරන වාක්‍ය ඛණ්ඩ නෙවෙයි. හොඳට හිතට ගන්න. මේවා සාමාන්‍යයෙන් මිනිස්සු විස්තර කරන්න අපි යොදා ගන්න ඉඩියම්ස් පහක්. මේක ඉංග්‍රීසි ඔයාලට දැන් පොෂ් විදිහට කතා කරන්න. ඉංග්‍රීසි නිකන් නේටිව් ලැන්ග්වේජ් එක වගේ කතා කරන්න ඔයාලට මැජික් ටූල් එකක් වගේ මේ වාක්‍ය ඛණ්ඩ පහ ප්‍රයෝජනයට ගන්න පුළුවන්. අපි ටිකක් වෙලාව අරන් මේ වාක්‍ය ඛණ්ඩ පහ කතා කරනවා සහ එක දිගට වාක්‍ය ඛණ්ඩ 20ක් 30ක් අරන් ආවේ නැතුව කෙටි වීඩියෝ එකක් අරන් එන්න ඕන නිසා වාක්‍ය ඛණ්ඩ පහයි. හැබැයි මේ වාක්‍ය ඛණ්ඩ පහ ඔය ආයේ කවදාවත් අමතක නොවෙන්න ඉගෙන ගන්න ඕනේ. ආයෙ බලලා ඉගෙන ගන්න. ඊටම දැඩි නම් අපි කියනවා as tough as old boats. as tough as old boats කියන එක අපි වාක්‍යයක් එක්ක යොදාගෙන බලමු. අපි කියනවා මං කවදාවත් මගේ සීයාගේ ශාරීරික සෞඛ්‍ය ගැන දුක් වෙන්නේ නැහැ. මොකද ඔහු ඉතා ශක්තිමත්. සෞඛ්‍ය වශයෙන් ඉතාමත් දැඩි කෙනෙක්. කොහොමද කියන්නේ? I never worry about my grandfather's health. මං කවදාවත් මගේ සීයාගේ ශාරීරික සෞඛ්‍ය ගැන worry වෙන්නේ නැහැ. He's as tough as old boots. ඉතාමත් දැඩි එයා. ශාරීරික වශයෙන් ශක්තිමත්. සෞඛ්‍ය වශයෙන් ශක්තිමත්. He's as tough as old boats. Next one. As bold as brass. brass කියනවා පිත්තල. brass කියනවා පිත්තල වලට. මේ ඉඩියම් එකේ අපි කතා කරන්නේ as bold as brass කියලා. ඊටමත් නිර්භීතයි. ඊටමත් නිර්භීත මිනිස්සෙක් ගැන විස්තර කරන්න අපි කතා කරනවා as bold as brass. ඊටමත් නිර්භීතයි. අපි හිතමු මෙහෙම වාක්‍යයක්. සොල්දාදුවා ඊටමත් නිර්භීතයි. ඔහු අහසේ ඉඳන් පැන්නේ පැරෂූට් එකකින්. සොල්දාදුවා ඊටමත් නිර්භීතයි. ඔහු අහසේ ඉඳන් පල්ලෙහාට පැන්න පැරෂූට් එකකින්. The soldier is as bold as brass. The soldier is as bold as brass. එයා ඊටමත් නිර්භීතයි. දැන් bold as brass කියන එක වචනෙන් ගත්තොත් ඔයාලට වෙන්නේ පිත්තල වගේ දිලිසෙනවා කියලානේ. නමුත් මෙතන අපි කතා කරන්නේ ඊටමත් නිර්භීතයි කියලා. The soldier is as bold as brass. He jumped down from the sky with a parachute. ඔහු පැරෂූට් එකකින් පහළට පැන්න ඉතාමත් නිර්භීත විදියට. She jumped down from the sky with a parachute. Okay. අපි යමු අන්තිම වාක්‍යය. අපේ final sentence එක, final idiom එක බලන්න. As cold as ice. ඉතාමත් සිසිලසයි. ගොඩාක් සීතලයි කියන්නේ. අධික සීතලයි නම් අපි කියනවා as cold as ice. ice වගේ සීතලයි. අපි කියන්නේ දැන් ඔය මේ මගේ කකුල් ice වගේ සීතලයි. මට ගොඩාක් සීතලයි. අපි බලමු මේක වාක්‍යයක් එක කතා කරන්න. මම තොප්පියක් නැතුව එළියට ගියා. දැන් මගේ කන් ice වගේ සීතලයි. මං තොප්පියක් නැතුව එළියට ගියා. දැන් මගේ කන් ice වගේ සීතලයි. I went out without a hat. My ears are as cold as ice now. දැන් මගේ කන් ice වගේ සීතලයි. My ears are as cold as ice now.
අද කතා කරපු වාක්‍ය ඛණ්ඩ 5 එහෙම නැත්නම් idioms 5 මම හිතනවා ඔයාලා දැන් මම කෙටියෙන් වීඩියෝ එක ගොඩාක් දික් කරන්නේ නැතුව කෙටියෙන් අරන් ආවේ ඔයාලට ඉක්මනට මතක තියාගන්න සහ හොඳින් ධාරණය කරගන්න. ඕකේ? ඉතින් Learn with Yuki YouTube channel එකේ 100 වෙනි වීඩියෝ එක මේක. මම ඉතාමත් සතුටින් ඔයාලට කියන්නේ. මාස 6ක් 7ක් වගේ කාලයක් ඇතුළත 100 වෙනි වීඩියෝ එක සහ subscribers 26000 සීමාව ඔයාලගේ ආදරෙත් එක්ක මම පසු කරලා තියෙනවා. ගොඩාක් ස්තුතියි. Thank you so much. ඉතින් ජනවාරි ඉඳන් අපි පටන් ගන්නවා ගොඩාක් දේවල් channel එකේ ඔයාලත් එක්ක කතා කරන්න, ඉංග්‍රීසි බෙදා හදා ගන්න, නොමිලේ ඉංග්‍රීසි ඉගෙන ගන්න. ඒ වගේම ඔයාලට විශේෂ පණිවිඩයක් තියෙනවා. Learn with Yuki YouTube channel එක බොහෝ විට අපි කතා කරේ දරුවන් ගැන, දෙමාපියන් ගැන සහ දරුවොත් එක්ක කොහොමද ඉංග්‍රීසි කතා කරන්න කියලා. අපේ පළවෙනි වීඩියෝ එකත් උනේ ඒක. ඉතින් වයස අවුරුදු 3-5 වයසේ දරුවන්ට ඉංග්‍රීසි පහසුවෙන් ඉගෙන ගන්න, විනෝදයෙන් ඉගෙන ගන්න අපි worksheet අරන් ඇවිල්ලා තියෙනවා. worksheet package එකක්. මේ package එක ගැන අහගන්න, දැනගන්න අපි WhatsApp නම්බරයට message එකක් දාන්න. එහෙම නැත්නම් WhatsApp group එකකට එකතු වෙන්න. ඉතින් පෙර පාසල් වයසේ දරුවන්ට පහසුවෙන් ඉංග්‍රීසි ඉගෙන ගන්න, ගෙදරදී ඒ වගේම පෙර පාසල් වලදී දරුවන්ට උගන්වන්න, සැහැල්ලුවෙන් විනෝදයෙන් ඉගෙන ගන්න මේ පැකේජ් එක ඔයාලට ප්‍රයෝජනවත් වේවි දරුවන්ට. ඒ ගැන සැලකිල්ලක් දක්වන කට්ටිය, මිලදී ගන්න කැමති කට්ටිය මට මැසේජ් එකක් දාන්න WhatsApp නම්බර එකට. WhatsApp නම්බර එක description එකේ තියෙනවා. ඉතින් අද වීඩියෝ එක ගැනත් ඔයාලගේ අදහස් පළහැන් කමෙන්ට් කරන්න. I like to read your comment and don't forget to subscribe. Okay? Please share this video with your friends. Okay, my friends. See you again in next year. Bye bye.